ඈ ලොක්කි, අදත් වහිනවලුද බා? ඔව් අනේ. අද විතරක් නෙවෙයි ඉදිරි දින කීපෙම වහිනවා කියන්නේ ඔය. එහෙමද? වහිනවා කිව්වම ඔයාට තියෙන මාර සතුටක් නේ අනේ. අනේ උඹට කියන්න බං, මං අද නාන්නමයි හිටියේ. ඔව් පෑවුවොත් නානවම කියලා හිතාන හිටියේ. ඔයා කියන්නකෝ ඇත්තටම ඔයා නාපු දවසක්වත් ඔයාට මතකද කියලා? ඔයා නාන්නෙම නෑනේ අනේ. අදත් වහිනවා නම් අම්බේ බෑ. මේ බලපන් සීතල. අම්මෝ මං අද නාන්නෙත් නෑ. ඔව්. මට මේ ගෙට වෙලාම ඉඳලා එපා වෙලා තියෙන්නේ අනේ. අම්මෝ මෙදා කපේ නම් ආයෙ නාන්නේ නෑ මං. අනේ අම්මේ මේ කටවහනේ ඉන්න අනේ. උඹට කියන්න සෙම සායනයේදී දොස්තර මහත්තයා කිව්වනේ බං. සෙම තියෙනවා නම් ඩිංගක්වත් ඇල් වතුර අත ගන්න එපා කිව්වා. ඔව්. ඔව් මං. ඔය එහෙමද? ඔව් ඔව්. බලන්නනේ. අප්පෝ. ඔයා ඉතින් උදේ ඉඳන් රෑ වෙනකම් ප්‍රාර්ථනා කරන්නේ වැහැපන් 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 කියලානේ. ඊළඟ පෑවිල්ලෙම නානවා මං. ඊළඟ පෑවිල්ලේ නානවාමයි. නානවාමයි. ඔව්. අම්මෝ මෙදා කපේ නම් ආයෙ නාන්නේ නෑ මං..